ඔන්න අද මම කරන්න යන්නේ මෙන්න මේ S500 කියන drone එක අඩුම වෙලාවකින් හදන්න යන්නේ. එතකොට මේකේ frame එක හදන්න ඕනේ, ඊට පස්සේ drone එක assemble කරන්න ඕනේ. ඔන්න ඕකට කොච්චර වෙලාවක් යනවද කියලා බලමු. මම මේක පුළුවන් තරම් ඉක්මනට කරනවා. solder කරන එකත් මම ඒකට දානවා. මම ඔයාලට stop watch එකේ time එක දාලා තියන්නම්. බලන්න මට කොච්චර වෙලාවක් යනවද මෙන්න මේ S500 කියන drone එක හදන්න. හරි. ඔන්න මේ වැඩේට මම පාවිච්චි කරන්නේ S500 කියන drone frame එක. එතන මේ තියෙන S500 කියන drone frame එක. එතන මේක සම්පූර්ණ මුලින් ඉඳලා හදන් තියෙන brand new තියෙන්නේ. ඊට පස්සේ මම මේ drone එක හදන්න පාවිච්චි කරනවා 1000 kV නැත්නම් 1000 kV මෝටර් සතරක් පාවිච්චි කරනවා. මේක සාමාන්‍ය ටිකක් quality එක තියෙන මෝටර් සතරක්. ඊට පස්සේ මේ මෝටර් සතරට frame එක set කරන්න ඇන ටික ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මේකෙදි පාවිච්චි කරනවා ESC විදියට SkyWalker 30 ampere කියන ESC එක. හැබැයි මේක අලුත් එකක්. මේක version 2 ESC එක. ඒතර SkyWalker Obevin SkyWalker 30 ampere version 2 කියන ESC හතරක් පාවිච්චි කරනවා. දැන් මේ version එක ගැන කිව්වොත් එහෙම අර මුලින්ම ආපු ESC එකට වඩා ගොඩක් පොඩි මේක. ඒතර පොඩ්ඩක් අප්ග්‍රේඩ් කරලා එකලා තියෙනවා. size එකෙන් පවා පොඩි වෙලා තියෙනවා. ඊට පස්සේ මම මෙතෙන්දී පාවිච්චි කරනවා බැටරි එක විදියට 6200යි milliampere hours බැටරි එකක්. මේක 3 cell බැටරි එකක්. කියන 11.1 voltage තියෙන එකක්. ඒතර මේ බැටරි එක පාවිච්චි කරනවා. ඒ වගේම මේ frame එකට connect කරන්න මෙන්න මේ XT60 එකේ male එක තියෙනවා. මෙතන female connect එක තියෙනවා. ඊට පස්සේ මේකේ මොලේ flight control එක විදිහට පාවිච්චි කරනවා NASA M-Lite V2 කියන flight control එක පාවිච්චි කරනවා. ඒ වගේම එයාගේ original GPS එක තියෙනවා, remote LED එක තියෙනවා, එයාගේ back එක තියෙනවා. එතන මෙන්න මේ flight control එක මෙයාගේ මොලේ විදිහට මම පාවිච්චි කරනවා. ඊට පස්සේ මෙයාගේ control එක විදිහට පාවිච්චි කරන්නේ FlySky i6 කියන transmitter එක. එතන මේ i6 එක තියෙනවා, ඒ වගේම receiver එක තියෙනවා. දැන් ඒගොල්ලෝ බලලා මේක එකක් තියෙන කියලා. ඇත්තටම මේ drone එක ගත්තොත් එහෙම අපිට මේ Skylab එකට හදන්න ආපු drone එකක්. එතන මේකේ rebuild එකක් තමයි කරන්නේ. සහ ඒගොල්ලන්ගේ flight control එකේ මේකේ තිබු flight control එකේ ප්‍රශ්නයක් ඇවිල්ලා තිබ්බ. එතන මේ අලුතෙන් flight control එකක් අරගෙන ඊට පස්සේ ඒක තව ටිකක් වෙනස් කරලා තමයි මේ flight control අරන් තියෙන්නේ. ඊට පස්සේ තව මේකට පාවිච්චි කරනවා receiver එක connect කරන්න මෙන්න මේ DJI ලගේ NASA එකේ cables ටික පාවිච්චි කරනවා. එතකොට මෙන්න මේ කියන parts ටික එකතු කරලා තමයි මෙන්න මේ drone එක build කරන්න යන්නේ. එතකොට මේ drone එකේ විශේෂත්වයක් තියෙනවා. එතකොට මේ drone එක හදන්නේ ඇත්තටම කැමරාව අරන් යන්න සහ මෙතනින් එහාට ගිහිල්ලා එයාට තව දේවල් ටිකක් ඕන වුණා කිව්වේ ඒවට තමයි මේක හදන්නේ. මේ වීඩියෝ විශේෂයක් තමයි මම මේ drone එක හදන්නේ මගේ අඩුම කාලේ. ඒ කියන්නේ මම මෙතෙන්දී ඔයගොල්ලන් drone එක හදන වෙලාව කොච්චර වෙලාවක් යනවද කියලා මම skip කරන්නේ නැතුව මම පෙන්නනවා. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් drone එක හදන කොච්චර වෙලාවක් යනවද කියන එක. දැන් මගේ නම් experience එකත් එක්ක ඔයගොල්ලන්ටත් පුළුවන් ඒ කාලේට යන්න. එහෙනම් බලමු මේ drone එක හදන කොච්චර වෙලාවක් යනවද කියලා.